ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්න වලට උත්තරත් එක්ක අද කැරමල් පුඩින් එක හදන හැටි කියලා දෙනවා. හුඟක් දෙනෙක්ට තිබුණු ප්‍රශ්නේ තමයි පුඩින් එක අනිත් පැත්ත හැරෙව්වම කැරමල් එක ඒ භාජනයේ ඇලිලා තියෙනවා කියන එක. අද ඔයාලට ඒකට උත්තරේ හම්බ වෙනවා. මේ තමයි අවශ්‍ය ද්‍රව්‍ය. ටින්කිරි ග්‍රෑම් 250යි, බිත්තර 2යි, වතුර කෝප්ප භාගයයි, වැනිලා තේ හැන්දයි, සාදික ගෙඩියකින් කාලයි, කැරමල් එකට සීනි ග්‍රෑම් 50යි. මේ කන්ඩෙන්ස් මිල්ක් එක, ටින්කිරි එක ග්‍රෑම් 500යි. ඒකෙන් භාගයක් තමයි මං ගත්තේ. ඉස්සෙල්ලම කරන්න ඕනේ මේ ප්‍රමාණයන් දාන්න පුළුවන් භාජනයක් හොයාගන්න එක. මිශ්‍රණය හදලා ඉවර වුණාට පස්සේ භාජනයට දාන්න යනකොට භාජනය පොඩි නම් මිශ්‍රණය අහක යනවා. මම මුලින්ම කැරමල් එක හදන්නයි යන්නේ. කැරමල් එක හදන්න අඩිය ඝනකම ස්ටේන්ලස් ස්ටීල් භාජනයක් ගන්න එක තමයි වඩාත් හොඳ. දැන් සීනි ටික දාන විදිය බලා ගන්නකෝ. දැන් මේ විදියට ලස්සනට වටේට සීනි ටික දැම්මට පස්සේ වතුර දාන හැටි බලන්නකෝ. සීනි ටික වැහෙනකන් විතරයි වතුර දාන්නේ. එතකොට කැරමල් එකට දාන වතුර ප්‍රමාණය දැනගන්න ලේසි. දැන් ලිප ඔන් කරලා ලිප අඩුවෙන් තියාගෙන සීනි ටික දිය වෙනකන් හැමීට හැඳි ගන්න ඕනේ. මේ හැඳි ගන්නකොට හැන්ද වටේ යවන්න නැතුව මැද තියාගෙන තමයි හැඳි ගන්න ඕනේ. දැන් මේ හැන්ද මේ වගේ වටේට ගියොත් එහෙම භාජනයේ වටේ රත් වෙලානේ තියෙන්නේ. ඒ රත් වෙච්ච තැනට මේ සීනි කැට ගිහිල්ලා කැටි ගහනවා. එතකොට සීනි එක ගල් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා සීනි ටික තිය වෙනකන් විතරක් හැන්ද මැද තියාගෙන හැඳි ගන්න ඕනේ. දැන් විනාඩි 3ක් යනකොට සීනි ටික දිය වුණා. දැන් හැන්ද පැත්තකට දානවා. දැන් ඊට පස්සේ හැන්ද දාන්නේ නැහැ. දැන් සාස්පාන පොඩ්ඩක් උඩට අරගෙන මේ වගේ කරකවන්න ඕනේ. ලිපේ ගින්දර හැම තැනටම එක ගානට වැදෙන්නත් ඕනේ. මේ වගේ කරකවමින් විනාඩියක් ලිප උඩ තියෙනවා. ආයෙ කරකවනවා. මේ වගේ කරලා විනාඩි 11කට පස්සේ තමයි දැන් මේ පෙන්නන්නේ. දැන් බලන්නකෝ පාට වෙනස් වෙලා තියෙන හැටි. දැන් ලිපේ තියලා විනාඩි 13කට පස්සේ මේ පාට ඇවිත් තිනවා. මේකට කියන්නේ ඇම්බර් කලර් කියලා. ඇම්බර් කලර් කියන්නේ කහ පාටයි තැඹිලි පාටයි දෙක මිශ්‍ර වෙච්ච පාටක්. ඔන්න බලන්න තව චුට්ට වෙලාවකින් වෙලා තියෙනදී අර ඇම්බර් කලර් එක ඩාර්ක් වෙලා, තද වෙලා. මේ වෙලාවෙ ලිප ඕෆ් කරලා ලිපෙන් ආකට ගන්න ඕනේ. තව වෙලා තිබ්බොත් කැරමල් එක තිත්ත වෙනවා. දැන් මම ඒක පුඩින් හදන භාජනෙට වක් කරගත්තා. පරිස්සමට මේ වගේ හිමිහිට කරකවන්න ඕනේ. දැන් මේක කරකවගෙන යනකොට ගල් වෙනවා. ගල් වෙන්න ඉස්සෙල්ලා පුඩින් භාජනේ හැම තැනම තවර ගන්න ඕනේ. මේ බලන්නකෝ මම මේ ටොං එකකින් අල්ලගෙන රටවටේ යන හැටි. ඔය බලන්නකෝ. මේ බලන්නකෝ කැරමල් එක භාජනේ වටේට ගෑවිලා තියෙන හැටි. පුඩින් එක අනිත් පැත්ත හැරෙව්වම මේ වටේට ගෑවිච්ච කැරමල් ටික ලස්සනට හිටිනවා. දැන් අපේ පුඩින් භාජනය මේ විදියට වේලෙන්න තියෙනවා. දැන් මම කස්ටර්ඩ් එක හදන්නයි යන්නේ. මේ වගේ ජග් එකක් ගත්තොත් හරි ලේසි. දැන් මේ වගේ වැඩි බීට් කරන්න නැතුව යන්තම් බීට් කරගන්න. ඒකටම ටින්කිරි ග්‍රෑම් 250ක්, ඒ කියන්නේ මේ ලොකු ටින් එකෙන් භාගයක් දාගන්නවා. ඊළඟට වැනිලා තේ හැන්දක් දාගන්නවා. ඊළඟට සාමාන්‍ය ගානකට මේ වගේ කලවම් කරගන්නවා. දෙපැත්තට ඔන්න ඔය වගේ කලවම් කරගන්න. මෙෂරින් කප් එකෙන් වතුර කෝප්ප භාගයක් වගේ දාගන්නවා. උකු ටින්කිරි කිරි වෙන්න ඕනේ නිසා. වතුර දාලා හොඳින් දිය කරගෙන කැරමල් දාගත්තු පුඩින් මෝල්ඩ් එකට දාගන්නවා. දැන් බලන්නකෝ අපේ මිශ්‍රණය පුඩින් මෝල්ඩ් එකට වඩා වැඩි වුණොත් එහෙම අහක යනවා. ඒ නිසා පුඩින් හදන්න ඉස්සෙල්ලා මුලින්ම කරන්න ඕනේ අපේ මිශ්‍රණයට ගැලපෙන භාජනයක් හොයාගන්න එක. දැන් මම මේ වෙලාවේ සාදික කෑල්ලක් ග්‍රේට් කරගන්නවා. බිත්තරවල කොලෙස්ටරෝල් තියෙනවනේ. ඒ නිසා සාදික කුඩු ටිකක් ග්‍රේට් කරගන්න එක කාගෙත් සෞඛ්‍යයට හොඳයි.
දැන් මගේ සාස්පානේ වතුර තියෙන්නේ කාලයි. මේකට මම මේ සර්වියට් එක දැම්මේ වතුර බුබුල උඩට එන්නේ නැතුව හුමාලේ ගානට එන්න ඕනේ නිසායි. දැන් ඊළඟට කූලින් රැක් එකක් තියෙනවා. මොකද අපේ භාජනයේ තියන ලේසිනේ. දැන් ලිප ඔන් කරලා වතුර ටික නටව ගන්නවා. වතුර ටික නටනකම් ඇලුමිනියම් ෆොයිල් එකකින් පුඩින් භාජනේ වහ ගන්නවා. මේ වගේ දාර හොඳටම තද කරන්න ඕනේ. එහෙම නැත්නම් ඇලුමිනියම් ෆොයිල් එක යටටම යනකම් දාගන්න ඕනේ. දැන් වතුර එක උණු වෙනවා. දැන් මේකට අත දාන්න බෑනේ. ඒ නිසා මම ලිප ඔෆ් කරනවා. ඊළඟට මගේ පුඩින් එක තිබ්බා. තියලා වහලා කලින් ආපු හුමාලේ එකපාරටම එන්න ඕනේ නිසා ලිප එකපාරටම වැඩි කරනවා. දැන් හුමාලේ එන්න පටන් ගත්තට පස්සේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට ගන්න ඕනේ. දැන් මේ වගේ සාස්පානක ස්ටීම් කරනවා නම් ස්ටීමර් එක වගේ නෙමෙයිනේ. සමහර විට හුමාලි පිටතට යනවා නම් ස්ටීම් වෙන්න යන වෙලාව වැඩි වෙනවා. කැමති නම් ඔයාලට මේක ස්ටීමර් එක තියලත් කරන්න පුළුවන්. දැන් මට මේ පුඩින් එක ස්ටීම් වෙන්න විනාඩි 15ක් ගියා. දැන් විනාඩි 15ක් ස්ටීම් වුණාට පස්සේ තව විනාඩි 3-4ක් භාජනය ඇතුලේ තියලා ඊළඟට මං එළියට ගන්නවා. ස්ටීම් කරනකොට ගින්දර වැඩි දාගෙන ස්ටීම් කරොත් එහෙම බිත්තර තැම්බේ. ඒ නිසා සාමාන්‍ය ගානට ගින්දර තියාගෙන ස්ටීම් කරගන්න. බලමු අපේ පුඩින් එක කොහොමද ස්ටීම් වෙලා තියෙන්නේ කියලා. දැන් ටූත් පික් එකක් අරගෙන මැදට ගහලා බලන්න ඕනේ ටූත් පික් එකේ ඇලෙනවද ක්ලීන් එකට එනවද කියලා. ඇලිලා නැහැ. ඒ කියන්නේ හොඳට ස්ටීම් වෙලා. දැන් පුඩින් එක මේ වගේ වහලා නිවෙන්න පැත්තකින් තියන්න ඕනේ. දැන් මෙහෙම තිබ්බම තමයි අර කැරමල් එක හීන් සැරේ දිය වෙන්න පටන් ගන්නෙ. ඔයාලා මගෙන් ඇහුවා නේද? පුඩින් එක අනිත් පැත්ත හැරෙව්වම කැරමල් එක භාජනයේ අඩිය ඉතුරු වෙන්නේ ඇයි කියලා. මෙන්න මේක තමයි ඒකට හේතුව. පුඩින් එක රස්නේ පිටින් ගිහලා ෆ්‍රිජ් එකේ තිබ්බොත් එහෙම එකපාරටම කැරමල් එක හයි වෙනවා. ඒ නිසා මේ වගේ කාමර උෂ්ණත්වයේ තියලා හොඳටම නිමුනම රස්නේ පොඩ්ඩක්වත් නැති වුණාම ෆ්‍රිජ් එකේ ගිහලා තියන්න ඕනේ. මම මේ කැරමල් පුඩින් එක රෑ හැදුවේ. රෑ හදලා නිමුනට පස්සේ ෆ්‍රිජ් එකට දැම්මා. උදේ තමයි එළියට ගත්තේ. ඒ නිසා කැරමල් එක හොඳට දිය වෙලා තිබුණා. දැන් පුඩින් එක ස්ටීමර් එකෙන් එළියට ගත්තු හැටි අනිත් පැත්ත හැරෙව්වොත් කැරමල් එක දිය වෙන්න වෙලා මදිනේ. ඒ නිසා කැරමල් එක අඩිය ඇලිලා තියෙනවා. දැන් මං පුඩින් කප් එකට කැරමල් ටිකක් වැඩිපුරනේ දැම්මේ. මෙච්චර දාන්න නැතුව යන්තම් ගෑවෙන්න වගේ කැරමල් දැම්ම නම් එහෙම ස්ටීමර් එකේදීම දිය වෙලා ඒක අනිත් පැත්ත හරිවනකොට හොඳට වැක්කිරිලා එනවා. ඔන්න මං පහුවෙන්ද උදේ මගේ පුඩින් එක අරන් ආවා. මේ බලන්නකො හෙල්ලෙන හැටි. මේ වගේ හෙල්ලෙන්නේ නැත්තම් පුංචි පීයක් අරන් බුරුල් කරගන්න. ඔන්න බලන්නකෝ අනිත් පැත්ත හරවන හැටි. පුඩින් එක උඩට පිඟාන තියන්න. පිඟානට අත තියන්න අනිත් පැත්ත හරවන්න. දැන් පොඩ්ඩක් තට්ටු කරලා හැමීට උස්සන්න. ලස්සනයි නේද? මේ බලන්න කැරමල් ටික ගැලවිලා ඇවිල්ලා තියෙන හැටි. මේ බලන්න පුඩින් එක වටේට කැරමල් ටික ගෑවිලා තියෙන හැටි. බලමු රස කොහොමද කියලා. මේ කැරමල් පුඩින් එක හදන ප්‍රධාන ටිප්ස් ටිකක් මං කිව්වනේ. ඒව ටික පොතක ලියාගන්න. හරිම රසයි. කැරමල් එකත් හරිම රසට තියෙනවා. මේ කැරමල් පුඩින් එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාලත් මේ කැරමල් පුඩින් එක හදලා Facebook එකට ෆොටෝස් එවන්නකෝ. දැනුම සමග මේ වගේ රසට කෑම හදන්න ඉගෙන ගන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඒ ළඟ තියෙන පුංචි bell එක press කරන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්න. බොහොම ස්තුතියි.